මෙතන එන්න එපා. හරි හරි ඔහොම ඉඳපන් චුට්ට අවසන්. ඒ අම්මගේ රෙද්දයි බං. මං කිව්වේ මූ සතෙක් ඉන්නේ. හා හා. ඉද ඉද ඉද. අඩෝ මැරෙන්නේ. බා ඕ සද්දුවා මැරෙන්නේ. අන්න ඔහොම ඉන්න බං. Hitless mission accepted. ආ හරි හරි. අල්ලන්න පුළුවන් අල්ලන්න පුළුවන් අල්ලන්න පුළුවන්. ඌ ආ ඌ ආ ඌ පැන්න ඌ පැන්න. ඔව් අර ඔළුවට විතර ඔළුවට වයින්. මැරියා මැරියා. එහෙම කෙනෙක් ආ හරිනේ. ඔළුවට ඔළුවට. හරි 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 හරි. මගේ රෙද්දයි බං. සඳුවයි සඳුවයි එනවා සඳුවයි. සඳුවයි උඹ උඩින් එනවා. ඔය ඔය මෙයා ඉන්නේ මුන් ටික ඉන්නේ. කාද නෑ නෑ වෙන වෙන. ඒ ඌ නතුරු විතරයි බං. Skill on cooldown. ඔය චොප්පර් පැනලා හිල් කරා. චොප්පර් පැනලා හිල් කරා. චොප්පර් පැනලා හිල් කරා. අහුනකම් දාපන් 400 දාපන්. හරි හරි. හරි හරි. මං එන්න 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 එන්න. ඒ බෑ බං. බෑ මෙතනට එන්න බෑ ඉතින්. මෙතන එන්න එපා. හරි හරි ඔහොම ඉඳපන් චුට්ට අවසන් වෙනකන් ඉන්නවාද කියලා බලන්න අනේ. මං උතන්ටම යනවා බලපන් කවුද බං අර දුරින් ඉඳලා ගහන්නේ බං? ඔය ඉතින් මං මෙතන හීලින් ඉන්නේ. ඊ යවන් අර එකෙක් ගහන ඉඳලා තර්ඩ් පාටි යනවා. ඊ යවන් චෙක්. ඒ උන්ගේ හැටි බා. ඒ උන්ට පුළුවන් එහෙම තමයි බං. එච්චරයි යකෝ. ගහන්න බෑ. කස්ටමර්ට බලලා හතර. උන්ට තමයි මේක තියෙන්නේ හන්ට් එක තියෙන්නේ. හරි දෙන්නට දෙපැත්තෙන් අල්ලන්න පුළුවන් දෙන්නේ. අම්මා සඳුවා ගත්තා. හරි හරි හරි. පොයින්ට් එක. කොහෙන්ද බං කොහෙටද බං බහින්නේ බහින්න තැනක් නෑ නේ. ආ 300න් ගන්න පුළුවන්. කොහොමද එපා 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 ඒ එපා ගහන්න එපා. හරි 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 300. දෙන්න තුන් යනවා. මෙතන මේ එන්නේ ඌ තමයි. මෙතන දාපන්කෝ කිව්වසුමා. මුට දෙකේ දාලා අරන් ඉන්න. ඒක තමයි ඒක තමයි ලූටක් ගත්ත ගන්නක් ගත්ත ගියා. මේ මෙතන මං මේ පැත්තට ආවා කියපන්කෝ. ආ වෙහිකල් එකක් එනවා වෙහිකල් එකක් එනවා වෙහිකල් එකක් එනවා වෙහිකල් එකක් එනවා. මොකක් හරි ගන්න එක ගන්න මොකක් හරි ගන්න එක ගන්න අතන. ඔය අර දුවනවනේ බං. ඒ බං. කියසුමා අරුන් දුවනවා. ඒ මේ මං ගාවට බං මේකක් එනවනේ. ඔව් ඔව් ඔය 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 හන්ට් එක තමයි උන් තමයි උන් තමයි උන් තමයි. අම්මගේ ඩේන්ජර් රෙද්දයි. සෝන් එක දාලා තියෙන කොච්චර බං. අර වෙහිකල් එක ගියා පැත්ත. ඔව් ඔය අරුව හොයාගෙන යන්නේ සඳුවව. ඒ ගා වාහනයක් නෑ බං. ඒ සපෝට් එකක් දෙන්න බැයිද? ඒ අඩෝ බං. බෑ බං. ආ නේ. ගෑණි ආවනේ. තනියම යන්න එපා සඳුව අපි ළඟටම බෑ බං. සෑ. ගෑණි ආවනේ මේ පැත්තට. හරි හරි මැරෙන්න හරි හරි මැරෙන්න මැරෙන්න මැරෙන්න. සඳුව මැරෙන්න. සනික සනික සනික. ඒකට ගිහිල්ලා. අර පොන්නේ අඩන්න පැනලා පොන්නේ. උඩට බහි එකෙක් ඈ. ඔය Got a gun! ලොල්ලෙක් ඉවරයි. අයෝ මරන් මේ ෆුට් පැක් එකක් ඕනේද? මං MP4 එක. දෙන්න. ෆුට් පැක් එක ෆුට් පැක් එක. දීපන් දීපන් ආ. බලන්න වාහනවල බැක් අපි. ඒ SMG ටිකක් දීපන්. උන්න උන්න එපාද? මම රතු හරි ඉතින් උන්ට දීපන් ෂොප් ඉතින් ආ. එකේ ඉන්න ෂොප් එකේ ඉන්න. හැලුවා. අර උන්න ටික. ඇයි බං මේ? අයියෝ මූට වන් බුලට් බං මේ කවුද? මේක දෙමි. Double kill. මේ මොකද්ද බං මේ? නම් බං. සඳේ පුළුවන් අල්ලගනින්කෝ. ආ, එක එක් ඒක හිතවල් බං. 20 උඹටත් අල්ලගත්ත හැකි අර උට පොයින්ට් එක නෑ. හරි උඹ අල්ලපන්. ඔතන ගැහුවා ඈ මහ වඩරක් ගැහුවා ඔතන. මගේ UMP තියෙනවා මං කියලා කියලා බලන්න. පන්නලා බං. UMP තියෙනවා බං UMP තියෙනවා. ආ එල්ල thank මල්ලි you. මාව පොඩ්ඩක් කවර් කරනවද මල්ලි? ෂුට්ස් ගාලා කවර් කරපන්. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු, ෂෙයා පාරක් දාමු, සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු අපේ කොල්ලෝ ටික ගැම්මක් අල්ලමු ගයිස්. ආ සකුනේ. සකුනි මොකෝ සකුනි? ඩීමන් මිටි පාරක් ගහලා දෙනවකො ඩීමන්. ඔයාලා ගාවට එනිමි එක ආවා. හයි ස්පීඩ් ආවේ. හරි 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 හරි. මං ඉන්න මං ඉන්න පොඩ්ඩක්. බය වෙන්න. හරි හරි. ඔය ඔතන බිත්ති ගාව ඉන්නේ 26යි. මේ සඳුව බලාගෙන. ඒ අම්මට මේ හැකෙක් බං. හැකෙක්ද නැද්ද මං දන්නේ. බෝල් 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 වලට දාලා අල්ලනවා එල. හරි හරි මො. ඒ නෑ ඔළුවටම සෙට් වුණා හැකෙක් නෙමෙයි වුණා. ඔළුවටම සෙට් වුණේ බං. නෑ නෑ ඔය ආ හැකෙක්ද? දන්නේ නෑ. නෑ හයි ස්පීඩ් ආවේ මං දැක්කනේ බං. එතන UMP එකක් තියෙනවා ඈ. දන්නේ නෑ කොහොම හරි මචං මේ ඌ බං ඒක නම් බං අමුතු පාරක් මට වැදුනේ බං. ඔව් ඒක ලස්සනයි පාර. ලස්සනයිද? ආ ඒක ලස්සනයිද? බෝ මරන්න දෙනවද පැටියෝ එහෙම? ඒ අර අතනින් ඒ එක පැත්තෙන් ඇවිල්ලා බං. හරි හරි ගෙඩිය. අද්ද බං මේ මේකම ඉන් කර කර ඉන්න බැරිද? මගේ ස්කිල් එකක් ගියා බං මගුල. Skill on cooldown. මේ ලැට් කෑල්ල ඇතුළට එකෙක් දැන් ආවා. පාර දෙක. ආ ඒ තව උඹ රතන, තව උඹ රතන. තව අයියා කෙනෙක්, තව අයියා කෙනෙක්. ඒ අම්මගේ රෙද්දයි බං. උන් ඔක්කොම ඔලුවට ගහනනේ. යක්කෝ. හරි හරි. ෂෙයා පාරක් දාමු. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ෂෙයා පාරක් දාමු, සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු බොයිස්. අපේ කොල්ලෝට ගැම්මක් අල්ලමු. ඒ දැන් එකෙක් බහිනවා, දැන් එකෙක් බහිනවා. අනිත් පැය ෂොප් එක පැත්තෙන් ආ වහලි උඩට බහින්න. ආ නෑ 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 මෙතන මේ ඕපන් එකට, මේ ඕපන් එකට. අපෝ මේ නෑ නෑ අර සකුණි බං මං හිතන්නේ. සකුණිද මේ? ඕපන් ඒරියා. මං කිව්වේ ආයේ උඹ හරියන්නේ. ඔයි සඳුයි නොක් වුණා. මං නොක් වුණා වහල උඩ. මේ අර මේ අර ඒ ගහපන් ගහපන්. ඒ ලොල්ලා ඉන්නේ ලොල්ලා ඉන්නේ ඔය කන්ද පල්ලෑ කන්ද පල්ලෑ. ලොල්ලා ඉන්නේ ගහපන්. කොහෙද කොහෙද මේ L එකට යන L එකට පල්ලෑ බහින්නේ. අපි පල්ලෑ බහින්නේ පල්ලෑ බහින L එක. සිප් ලයින් එකට පොඩ්ඩක් මෙහා පැත්තෙන් L එක පැත්තෙන් ඉන්නේ. L එකට බර වෙන්න. කොහොමද? L එකට බර වෙන්න. ඒ නෑ බං ඉතින් උඹ හිතුවා කොහෙන්ද කියලා. රොටේට් වෙන්න තියෙනවා බං. ඒ මේ ඉතින් මේ දැන් ගහපු එක නේ බං. ඉතින් මට කිල් කරපු එක නේ බං. හන්ට එකක් දාපන් පුළුවන්. ඒ ආ, ඒ. අම්මට සී. ආ ෂිප් ලයින් එකෙන් ඉස්සරහා. කොතනද? මට ෂෙයා පාරක් දාමු. යටින් එන්න මේ මං යටින් එන්න. මෙන්න මෙතන මෙතන මෙතන. ආ උඩ තව ටැග් එකක් දෙනවා. ඒස් බලාගෙන. ලොල්ලා කොල්ලව මරපන් ඈ. කොතනද බං මං දැක්කේ නෑ තාම ඈ. ඔය අතන අතන මේ අර ගල් දෙකක් වගේ තියෙනවා. කැරැල්ල කෑ ගන්න. Enemy spotted. කැරැල්ල නෙමෙයි කුරුල්ලෙක්. මොකෙක් හරි. කුරුල්ලා කෑ ගහනවා ලේසගේ. ඒ මං තාම දැක්කේ නෑ නේ බං. අයියෝ කොහෙද බං ඉන්නේ ඌ? මාක් කරලා තියෙන බිජ්ජෝ. ඉතින් ඌ එතන හිටියේ නෑ බං. අර ඉන්නේ බං. දැන් ඉන්නවා මට වැදුනා. ඒ මං ගත්ත 20 ඉවරයි. හරි හරි ඔහොම යමු. නයිස් බං 26. ඒ මට තියපන් මට තියපන් ඔයි මට තියපන් මට තියපන්. අයියෝ. ඉවරයි බං ඉවරයි ඉවරයි. අඩේ සෝරි වැදුනා. වයිස්ද බං? ඒ ඊට බයි ඊට බයි. අඩෝ බං මැරෙන්නේ. බා බං. අපෝ සඳුව මැරෙන්නෙත් නෑ බං ඔච්චර කෑවත්. ඔව් බං කීයා බං. අයියෝ අපි ගලේ ගහලා මරන්න අමාරුයි බං. උඹලා මොකද බං මේ නොක් වෙච්ච ගමන් මැරෙන්නේ. අඩෝ සුද්දා. අවුල ඈ. දැන් කොහේ හරි ජංගි කෑල්ලක් ඉඳන් මචං කව වෙලා ඉඳලා මචං එද්දි ඇඟට පණියේ. මාරු කරන්නේ කොහොමද? ඔව් බං. නමයට නිදා ගන්න. Skill on cooldown. ඒ තව ටෙන් ඩීමන් යනවා කොහමද නමයට එයා ඉවරයි එයාගේ. දැන් ඉවරයි. ඔව් එයාට කොහොමද අම්මා නයිටි අන්දනවා තව චුට්ටෙන්. ආ ඩෝනෙක්ට වැටුණානේ බං ලයිව් මේ ලයිව් සෝරි හන්ට් එක. අතන මේ සිප් ලයින් එක මේ අප්සි I love you අප්සි. Wait ඈ ඇයි බං? ඈ ඊයා ඔයි Skill on cooldown. ඊයා මොනාද මේ කියන්නේ? මිනිස්සුන් එහෙනම් එහෙම කරා. ඉතින් ඊයා බං ලංකාවේ තාම සම්මත කරලත් නෑ ඔය. එතන අප්සි බං කෙල්ලෙක් බං අප්සි බං ආද්ලි බං අප්සි. අඩේ අප්සි මම නම් ආදරේ නෑ අප්සි ඈ. ඒ කෝ බං ඔ? රැකන් ඇති රැකන් ඇති. අප්සි අප්සි love you අප්සි. ආ මෙයාද අප්සි? ඒ අර අතන ආ ඉන්නේ. මෙහෙට දුව බං. සිප් ලයින් එක පැත්තේ අර ඉන්නේ අර ඉන්නේ. මෙහෙ මේ වෝල් එකේ බලාගෙන මං. ලොල්ලා කොල්ලෙක් ඉන්නේ. අපි ලොල්ලා කොල්ලෙක් ලොල්ලා කොල්ලෙක් අප්සි කියන්නේ ඇයි බං ටැග් කරලා දුවන්නේ බං? ගෙන්න ගන්න දෙව පැත්තට. නෑ එහෙම එකෙන් නෙමෙයි වගේ. බං. කොල්ලෙක්ද වගේ නෑ නෑ මං ආස නෑ. 188 කුඩ අර අතන මං උඩ ඉන්නේ අර අර මේ. ඌ එච්චර දුර ගියා. ඒයි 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 බලු ඒ මේ ඒ වෙලාවට ගියාම. අඩෝ මේ තනියම ගිහිල්ලානේ ලොකු අයියේ. අයියෝ මෙතන නෝ ඒ මේ මං ගාවට එන එකාට ගහන්න පුළුවන් ගහන්න පුළුවන් මල්ලි ගහන්න පුළුවන් මාව අල්ලන්නත් පුළුවන් ඩීමන්. ඔතනින්ම ගහන්න පුළුවන් ඔතනින්ම පේනවා. ඔතනින්ම පේනවා. අර කොහෙද දන්නේ නෑ බං. මේ මං හිතුවේ මේ ඔතනින් එද්දි පේනවා. ගහපන්. ගහපන් ඩීමන්. අයියේ මගේ නම ඩීමන් ගහපන්. සුඩුස් ගාලා ගහපන්. වාසි ගහපන්. වාසි මාව ගන්න පුළුවන් ගන්න පුළුවන් ගන්න පුළුවන්. මං ඔයාව ගොඩක් විශ්වාස කරා ඩීමන්. ඔය ෂෙයා පාරක් දාමු කට්ටිය තව සබ් ලා යයි. අපි ගියාම ඒ ට්‍රීට් පාරක් දාන්න සුද්දා. ඔව් ට්‍රීට් නෑ අයි. ඒ කවුරු මට ගහනවා. Go for the arsenal. අර අතනින් ගහන රතු පාට බෝල. ගෙදරටත් එහා පැත්තේ. ඒස් කිය නම් මොකද්ද? ඒස් කිය නම මචං හෝමාගම බඩතඩියා. මේ මෙහෙන් එන්නේ මේ. Skill on cooldown. ඒ මේ හතරක් එනවද කොහෙද බං? ඒ බෝල් එක කඩපන් බෝල් එක කඩපන් අන්න උඩ බෝල්. Quadra kill. Skill on cooldown. එනිමි ඉන්නවා. තව එකෙක් හිටියා තව එකෙක් හිටියා. දාපන් කවුද මේ ඩීමන්? සඳුවයි පොයින්ට් එක දාපන්. සපෝට් එක. ආ හිටියා බං එනිමි. අම්මගේ රෙද්දයි. ඊයේ. Help me! ඔයි ඔයි. මට සිරිවා. ඒ සෝම ගියා මිල් වලට. මිල් ගියා මිල් වලට මිල් වලට දීපන් පුතේ. කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු කට්ටියම ෂෙයා පාරක් දාමු. 1200 දාන්න පුළුවන්. මගේ මූණ ලස්සන වලට. උදේ ලයිව් ආව නම් දැන් 18000 ගහලා. බෑ බං උදේ ලයිව් වෙන්න බෑනේ බං. ඉතින් වැඩ කරන වෙලාව ලයිව් දාලා ඉන්නද බං මට කියන්නේ. අනික සනීප නැතුව මං ආවත් එක බං කරන්න. එන්නේ මේ ඉඳලා කෙලියොත් තමයි. කෙලියේ කෙලියේ මට කෙලියේ. ඕක කියද්දි බං මට මතක් වෙන්නේ අර ඔසී කියුබ් ලා බං. උන්ගේ ආතල් කන්ටෙන්ට් ඈ. උන් ආතල් ඈ. සුපිරි කන්ටෙන්ට් කරන්න බං. මොකද බං? ඌට උඩ පයින්න බෑනේ බං. උඹට තේරෙන්නේ නැද්ද ඌට උඩ පයින්න? අල්ලපන් ඔයි. එහෙම පිටිවල් නෑ. අල්ලපන්. උඩින් ආපු දෙන්න දැන් නෑ. 200 දාමු 200 දෙකක් තියෙනද පැත්තේ? මල්ලි කඩලු මේ තැනට යන් බිම්සාගේ මල්ලි. කම්මැලි. ඔතන වෙන එකකින් අහවල් එක. ආ සිරාවට. එක ගාවේ දැම්මේ නේ. වරෙන් ෂේප් එකේ මල්ලි බොක්ස් එක ලූට් කරගන්න. කෙලි කට්ටිය පාරක් දාමු වලට ලයික් කරමු. ලයික් 300ට බොයිස් ලයික් 400ක් කරමු හැමෝම ගැම්මට. ෆලෝ. ඒත් බයික් එක නෑ බං. ඒ ළඟට එකෙක් ආවා මල්ලි. For the arsenal! ඒ අම්මගේ රෙද්දයි බං. මං කිව්වේ මූ සතෙක් ඉන්නේ. හාට් එකක් කොහොම දාලා වරෙන් පැංචෝ. මං කිව්වේ සඳුයි බඩු පාරක් ඉන්නවා. අනේ මන්ද බං අමුතු ෂොට් එකක් බං වදින්නේ. ඉතින් ඔළුව ගහන්න. ඒ යකෝ ඔව් බං අමුතු ෂොට් අදින්නේ හැබැයි අනේ මන්ද. උප්පේ එකක් හොයලා දීපන්. ඒ අල්ලන්නේ බං 20 කොහෙද යන්නේ? ඔතනින් අල්ලන්නේ බං 20. හරි මං අල්ලන්න මං අරු අල්ලන්න. යකෝ අයියේ අරුට ගහනවා අරුට එනිමි ගහනවා. කට්ටිය ලයික් දාමු කට්ටිය ෂෙයා පාරක් දාමු. බායි. දැන් මං එන්නේ කොහේ මාව අල්ලපන් ඔන්න. ඔයාට එන්න පුළුවන්. ඔයාට බැරි දෙයක් නෑ. ඔයාට පැටියෝ ඔයාට කැම්පස් එකේ කෑලි තියාගෙන රෝස් රන් කරන්න පුළුවන් නම් ඕක මොකද්ද පැටියෝ? ඔයා දැන් අවංකව කියන්න ඔයා රෝස්ට පණ ඇරලාද? දැන් බලමුකෝ. නෑ නෑ යාළුවෝ බං අයියෝ. රෝස් කියන්නද? එහෙනම් ඩීමන් උඹ ටෝක් කරපන් ඩීමන්. ඩීමන් එනවා නෑ ඩීමන්. ඔකේ. අන්න ඉතින් අවුල යනවා. අන්න අවුල යනවා. ඒ මාව ගත්තා මාව ගත්තා මාව ගත්තා. ඒ සෝරි මේ මං එනවා මං එනවා මං එනවා මං එනවා. එපාද එන්නේ මේ ආන් ඒ සතර හීන. අප්පෝ කෝකඩ කඩපන්. මල්ලි කොයින් තියනවද? අම්බෝ. තියෙනවා කොයින් තියෙනවා. මේ අරුණ ළඟට අරුණ ළඟට ඔතන වාහනේ ගනි ඔතන වාහනේ ගනි ඔතන වාහනේ ගනි. නයිස්. මේ පැත්තේ ඉන්නවා තුනක්. වාහනයක් නෑ මෙතන. නේ මාව ගන්න මාව ගන්න මාව එපා සඳු යන්න එපා සඳු යන්න එපා සඳු යන්න එපා. Thanks. ආ කොයින් එක දෙන්න මට. ආ කොයින් 300යි තියෙන්නේ. දාපන් තව ඉතින් දාපන්. ගන්න. ආ ඔළුවට මගේ ඕනේ බං. මෙතෙන්ට පොඩ පොඩ යන්න බං. මේ වරෙන් ගියන් මල්ලි මේ වෙනවකෝ. අතන සපෝට් එක දෙන්න යන්. උඹට බැයිද මේක දැන්? මේ එන්නද ඔතන සපෝට් එකට? ඔයි. ඒ එකෙන් නොක් ඒසි අමංග ඔය අර මගුල් දානවා බං ඩීමන්. අපෝ අර ආ නේද? බං ඩීමන් ගහන්නේ. නෑ නෑ අපි උඩ ඉඳන් ගමු උඩ ඉඳන් ගමු උඩ ඉඳන් ගමු. සෝන් එකේ හෝන් එකට යන්න නැතුව. මේ හරි ඉඳන් ගමු. කොහෙන්ද බං ගහන්නේ? ඔය ඔතන ගෙදර ඉන්නේ බං මේ මේක කෙලින්. කෝක් කෙලින්ද? උන්ට වැටිලා බං තියෙන්නේ. වාසී බං. මේ මෙතන ආසනල කෙලින් ගෙදරක් තියෙන්න බං. ලොකු ගෙදරක් නෙමෙයි පොඩි ගෙදරක්. මේ උඹ ලං කොයින් නෑ. උඹ ලං ආ රුව ඇල්ලුවානේ. නෑ නෑ ඒ ඩබ්ලුන් කාරේ අර වම් පැත්තේ එම් කරන්න එතකොට. ඒ ඒ ඒ අයියෝ බං මේ රැකගෙන ඉඳලා මේ රැකගෙන ඉඳලා. රැකගෙන ඉඳලා මේ මෙතන උඩ බං. ආ AWM පාරක්. AWM ඔරු ගහනවා. මල ගෙලියයි බං. ෂේ අපරාධ. පිටිපස්සේ බලාගෙන ඉස්සියා මට. නෑ මෙතන නේ ඉන්නේ සඳු ඉස්සරහනේ. ඔව් ඔව් ඉස්සරහ ඉන්නේ ඔතන ඉන්නේ. නෑ නෑ පිටිපස්සේ එකෙක් ඉන්නවා වගේ තේරෙන්නේ නෑ. ඒ පිටිපස්සේ එකෙක් ඉන්නවා. මං ඒක තමයි කිව්වේ. ඒ අයියෝ. හරි හරි උනෝ ඔයා ෂණික මෙඩියක් මාත් ඉවරයි. මෙඩියක් දාන්න මෙඩියක් දාන්න මෙඩියක් දාන්න මෙඩියක් දාන්න. බෑ බෑ වැඩි වදින්නේ නෑ බං, බෑ බෑ සෝන් එක ඩැමේජ්. අවුල නෑ නෑ ගහන්න ඕන ගැහුවා. අප්සි අප්සි අප්සිටම සෙට් වුණානේ බං. අප්සිටම සෙට් වුණා ඈ. ඒස් ලයිව් කර නම් මොකද්ද? ඒස් ඉන්න මචං PH එකේ බං. අඩේ වින්ඩි. බෑ බොයිස් කට්ටිය ඔක්කොම මචං..